කොහොමද ජීවිතේ බැඳලා පස්සේ සතුටින් එහෙම ඉන්නවද? කොහොමද ජීවිතේ බැඳලා පස්සේ how is the life after the marriage? How is the life after the marriage? ඉතින් මේ වගේ ලස්සන කසාදයක් වුණාට පස්සේ යාළුවෙක් අහනවා මෙයාගෙන් කොහොමද ජීවිතේ, ඒ කියන්නේ කසාදේ සම්බන්ධව යන කතාවක් තමයි මේක. ඒක ඉවර වෙනකම් බලන්න හරි ලස්සන කතාවක්. මේ කසාදයක් බැඳගෙන පස්සේ ආදරය කරන කාලයක ඉන්න කෙනා සමහරට වෙනස් වෙන්නත් පුළුවන්. ඒ විදිහටම ඉන්නත් පුළුවන්. ඒක සාමාන්‍ය දෙයක්නේ. ඉතින් දිගටම බලන්න වීඩියෝ එක. මේ වීඩියෝ එක අවසන් වෙනකොට ප්‍රශ්නකුත් අහනවා මම. ඒකට සූදානම් වෙලා ඉන්න. subscribe කරලා නැත්නම් subscribe කරගෙන යන ගොඩක් වටින වීඩියෝ අට ඉදිරියටත් මම අරගෙන එනවා. like කරන්න, share කරන්න, comment කරන්න. How is the life after the marriage කියලා යාළුවා අහනවා මෙයාගෙන්. බලමු මෙයා මොකද දෙන උත්තරේ කියලා. Life has been very good after marriage. ජීවිතේ නම් ගොඩක්ම හොඳයි කසාදෙන් පස්සේ කියලා මෙයා උත්තර දෙනවා. Life has been very good after marriage. marriage එකෙන් පස්සේ ජීවිතේ ගොඩක්ම හොඳයි, සතුටින් ගෙවෙනවා. How is your husband? කොහොමද ඔයාගේ මහත්තයා කියලා යාළුවා අහනවා. නෑ යා පොඩ්ඩක්වත් හොඳ නෑ. මැනිතරම් වැඩේ රණ්ඩු වෙන එක එහෙම කියලා වෙන අවස්ථාවක් තියෙනවා. ඒ වුණාට මෙයා මෙතනදී how is your husband කියලා අහන එකෙන් බලාපොරොත්තු වෙන්නේ ඇත්තටම හොඳ කෙනෙක්ද කියන එකනේ. ඇත්තටම අපි බලාපොරොත්තු වෙන හොඳ මිනිස්සෙක්නේ. How is your husband? කොහොමද ඔයාගේ මහත්තයා? Actually he is a very easy one to get along with. මොකද්ද මේකේ තේරුම? මොකද්ද අර දෙන උත්තරේ මේ? මහත්තයා කොහොමද කියලා ඒවට පස්සේ actually he is a very easy one to get along with. ඇත්තටම මෙයා හරිම පහසු කෙනෙක් ආශ්‍රය කරන්න. ඒ කියන්නේ හරි ලේසියව ආශ්‍රය කරන්න. කියන්නේ හොඳ කෙනෙක්, ගොඩක් හොඳ කෙනෙක්. රළු නෑ, රණ්ඩු වෙන්නේ නෑ, ප්‍රශ්න ඇති කරගන්නේ නෑ. හැමදේම සාමකාමීව විසඳ ගන්නවා. ඉතින් ඒ වගේ හොඳ කෙනෙක් කියන එක තමයි මම කියන්නේ. Actually he is a very easy one to get along with. Get along with කියන්නේ ආශ්‍රය කරන්න පහසු කෙනෙක් කියන එක තමයි මේ කියන්නේ. I think I have got the right person. I think මම හිතන්නේ I have got the right person. මම හිතන්නේ මට හම්බෙලා තියෙන්නේ හොඳම පුද්ගලයා. ඒක කොච්චර සතුටු දෙයක්ද? I think I have got the right person. මම හිතන්නේ මට හම්බෙලා තියෙන හොඳම පුද්ගලයා. මේ ලෝකේ ඉන්න හොඳම පුද්ගලයා මට හම්බෙලා තියෙන කියලා කියන්නේ. ඒතර ඒ වගේ මට මේ ලෝකේ හම්බෙලා තියෙන හොඳම තාත්තා මට ඉන්නේ කියලා කියන්නේ. අනිත් වගේ තමයි කියලා තියෙන්නේ. මේ ලෝකේ ඉන්න හොඳම හස්බන්ඩ් තමයි මට හම්බෙලා තියෙන කතාව තමයි කියන්නේ. I think I have got the right person කියන එක. Please to hear. Please to hear කියලා කියන්නේ අහන්න සන්තෝසයිනේ. මේ අහන්න සන්තෝසයිනේ. අද කාලේ හැටියට මේ වගේ මිනිස්සෙක් ඉන්නවා කියන අහන්න සන්තෝෂයන්නේ. Please to hear. අහන්නත් සන්තෝසයි. ඉතින් දිගින් දිගටම මෙයා විස්තර කියාගෙන යනවා. හම්බෙලා තියෙන හොඳ පුද්ගලයෙක් නා කියන්නේ විස්තර ගොඩාක් තියෙන්න ඉපේ. ඉතින් ඔන්න කියාගෙන ඊළඟට තව කියනවා before got married we saw each other more than 5.5 years. ඒ කියලා කියන්නේ බඳින්න කලින් අවුරුදු 5මාරක් විතර අපි දෙන්න එකට ආශ්‍රය කළා, කතා බහ කළා. ඉතින් එහෙම වුණාම අවුරුදු 5මාරක් කියලා කියන පොඩි කාලයක් නෙමෙයි. ඒ වුණාම ගොඩක් අදහස් කියන දේවල් දැනගන්න පුළුවන්. හම්බ වෙලා මාසෙන් දෙකකින් නම් කෙනෙක්ව අඳුර ගන්න අමාරුයි. මම කියන්නේ අවුරුදු 5මාරට උනත් අඳුර ගන්න බැරි මිනිස්සු ඉන්නවා. නමුත් අවුරුදු 5මාරක් ආශ්‍රය කරා, කතා බහ කළා කියලා කියන්නේ ගොඩාක් දුරට අඳුර ගන්න පුළුවන්. එයාට කේන්ති යනවද? කේන්ති ගියත් කොයිතරම් වෙලාවක් තියෙනවද? සතුටින් ඉන්න කෙනෙක්ද? විහිළු කරන කෙනෙක්ද? ඒ වගේ කියලා හොඳට අඳුර ගන්න පුළුවන් නේ. ඒක තමයි මෙයා කියන්නේ. අවුරුදු 5මාරක් අපි දෙන්න එකට කතා බහ කළා, ආශ්‍රය කළා කියලා. ඊට පස්සේ කියනවා ආයෙත් so we were fully aware of each other's interests. ඉතින් අපි දෙන්නගේ ඕනෑපාකම් ගැන හොඳින් දැනගෙන හිටියේ. we were fully aware of. අපි දැනගෙන හිටියා. හොඳ දැනීමක් තිබුණා each other's interests. interest කියලා කියන්නේ කැමති දේවල් ගැන. අපි දෙන්නගේ කැමති දේවල් ගැන දෙන්නට දෙන්න හොඳට දැනගෙන හිටියා. මොකද අවුරුදු 5මාරක් තිස්සේ ආශ්‍රය කළා, කතා බහ කළා කියලා කියන්නේ ගොඩාක් දේවල් දැනගන්නවනේ. ඉතින් මෙයා මම කලින් කිව්වා වගේ. ඒක හොඳයි. That's good කියලා අනිත් යාළුවා කියනවා. That's good. ඒක හොඳයි. That will be very helpful. ඒක ගොඩක් උදව් වේවි for both of you to. For both of you to. ඔය දෙන්නටම to lead a happy wedded life. To lead a happy wedded life කියලා කියන්නේ ලස්සන සුන්දර විවාහ ජීවිතයක් ගත කරන්න. ඒක හොඳටම වැදගත් වේවි කියලා යාළුවා කියලා කියනවා. ඇත්ත තමයි. දැන් හොඳ තේරුම් ගැනීමක්, අන්ඩර්ස්ටෑන්ඩින් එකක් තියෙනවා කියලා කියන්නේ දුප්පත් වුණත් සල්ලි නෙවාගේ නැති වුණත් දෙන්නට දෙන්න තේරුම් ගන්න මේ හේතුව නිසා සල්ලි නැති උනේ. මෙන්න මේ නිසා අපි ඒව හදා ගන්න ඕනි කියන එක දෙන්න කතා බහ වෙලා හදා ගන්න පුළුවන් නේ. අන්න ඒක නිසා තමයි මේ වගේ දෙයක් කියන්නේ යාළුවා. අර මම thumbnail එකේ දාලා තිබ්බා වගේම he is not a narrow minded person. එයා පටු විදියට හිතන කෙනෙක් නෙමෙයි. narrow minded. narrow කියලා කියන්නේ පටුනේ.
he is not a narrow minded person කියලා කියනවා මේ විවාහ ජීවිතය ගත කරන කාන්තාව. he is not a narrow minded person. එයා පටු විදියට හිතන කෙනෙක් නෙමෙයි. පටු විදියට හිතන කෙනෙක් නෙමෙයි කියන්නේ හැමදේම තේරුම් ගන්නවා. වයිෆ්ගේ නිදහසත් උපරිම විදියට පාවිච්චි කරන්න දෙනවා හරි සීමාවක් ඇතුව. ඒකට තමාගේ නිදහසත් පාවිච්චි කරනවා. ඒ වගේම දෙන්නට දෙන්න හොඳ අවබෝධයක් ඇතුව ජීවත් වෙනවා. ඉතින් පටු අදහස් තියෙන මිනිස්සු එහෙම කරන්නේ නැහනේ. he can understand me very well. එයාට මාව හොඳට තේරුම් ගන්න පුළුවන්. and so do I. මමත් එහෙමමයි කියලා කියනවා. මමත් එහෙමමයි. he can understand me very well and so do I. එයාට මාව හොඳට තේරුම් ගන්න පුළුවන්. ඒ වගේම මමත් එහෙමම ඒ විදියටම එයාව තේරුම් ගන්නවා කියලා මෙයා යාළුවත් එක්ක කියලා කතාව අවසන් වෙනවා. මට මේ වීඩියෝ එකේ ඔබගෙන් අහන්න තියෙන ප්‍රශ්නේ තමයි මම කිව්වා මේ වීඩියෝ එක කොටසක එයා පටු විදියට හිතන කෙනෙක් නෙමෙයි කියලා. මම ඒක thumbnail එකෙත් දාලා තියෙනවානේ. එයා පටු විදියට හිතන කෙනෙක් නෙමෙයි කියන වාක්‍ය මට ඉංග්‍රීසි වලට හරවලා මේ වීඩියෝ එකේ තියෙන විදියටම කමෙන්ට් බොක්ස් එකේ සඳහන් කරන්න. ඒක තමයි මගේ ප්‍රශ්නය. ඉතින් මේ වීඩියෝ එක අවසන් වෙනවා. ඔයාට බොහොම ස්තුතියි.